Business World on FM Derana. හැම දිනකටම සුබම සුබ මධ්‍යාහ්නයක් කියලා ප්‍රාර්ථනා කරනවා. වෙලාව දහවල් 12:15ක් වෙනකොට බිස්නස් ලෝකයේ එහෙම නැත්නම් ව්‍යාපාරික ලෝකයේ සිදුවන නවතම පුවතක් අරගෙන තමයි ඔන්න මම ඇවිල්ලා ඉන්නේ. පසුගිය සතියේ FM Derana Business World වලට ව්‍යාපාරික ලෝකයෙන් අපට වාර්තා වුණ අලුත්ම පුවතක් තියෙනවා. ඒ තමයි දැන් අපි ගත්තාම ශ්‍රව්‍ය දෘශ්‍ය කියලා ගත්තාම අපේ සිරුරේ යම් යම් ආබාධයන් හට ගන්න පුළුවන්. මේවා අපි හරියට පරීක්ෂා කරගන්න ඕනේ. නිවැරදිව නිට්ටාවර සුව කරගන්න අපි පරීක්ෂණ කරගන්න ඕනේ. ඔබට අවශ්‍ය කරන පරීක්ෂණ එසැනින් සිදු කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන සහ එහෙමත් නැත්නම් ආයතනයක් ගැන තමයි මේ කියන්න හදන්නේ. දන්නවද ආයතනයේ නම? ඒ තමයි විෂන් කෙයා ආයතනය. Business World. ශ්‍රව්‍ය දෘශ්‍ය පරීක්ෂණ සිදු කර ගැනීම සඳහා ලංකාවේ අංක එකේ ආයතනයක් වශයෙන් විෂන් කෙයා ආයතනය ශ්‍රී ලාංකික ජනතාව වෙනුවෙන්ම නව පරීක්ෂණාගාරයක් විවෘත කරලා තියෙනවා. ඒත් එක්කම දැන් ඔබට පුළුවන් විෂන් කෙයා ආයතනයට කතා කරලා ඔබේ පරීක්ෂණ කලින් දුරකථන ඇමතුමක් දීලා වෙන් කරගෙන දිනයක් සහ වේලාවක් වෙන් කරගෙන ශ්‍රව්‍ය දෘශ්‍යයන් පිළිබඳව නිවැරදි පරීක්ෂණ සිදු කරගන්නට පුළුවන්. ඒත් එක්කම මතක් කරන්න ඕනේ සියලුම ශ්‍රී ලාංකික හිතවතුන්ට මේ පරීක්ෂණාගාරයෙන් Tamanගේ උපරිම සේවාව ලබා දෙන්නට විෂන් කෙයා ආයතනය බැඳිලා ඉන්නවා කියලා තමයි අපට විෂන් කෙයා ආයතනයේ සාමාන්‍ය අධිකාරී හර්ෂ මధుරංග අපිට මේ විදිහට අදහස් පළ කළේ. අද දවසේ විෂන් කෙයා ආයතනයේ අපේ ශ්‍රවණාධාර හා ශ්‍රවණ පරීක්ෂණ කරන ඩිවිෂන් එක අද අපේ අප්ග්‍රේඩ් එකක් කරා. ඒ කියන්නේ අලුත්ම මුහුණුවරකින් ජනතාවට අපි ලබා දෙනවා අද දින සිට ලංකාවේ දැනට පවතින නවීනතම ශ්‍රවණ පරීක්ෂණ උපාංග සියලුම දේ වලින් කරලා තියෙනවා. ඕනම කෙනෙකුගේ ශ්‍රවණ තත්ත්වයක් අපිට අවශ්‍ය විදියට පරීක්ෂා කරලා ඒකට අවශ්‍ය සොලියුෂන් එකක්, කියන්නේ ඒකට අවශ්‍ය ප්‍රතිකර්මයක් අපිට ලබා දෙන්න පුළුවන්. Business World. බොහොම ස්තුතියි මේ විදියට අපත් සමග සම්බන්ධ වුණ විෂන් කෙයා ආයතනයේ සාමාන්‍ය අධිකාරී හර්ෂ මధుරංගට. ඉතින් අපි හැම දිනකටම ආරාධනය කරනවා FM 92.2 FM 92.4 FM දෙරණ අහන් ඉන්න ශ්‍රී ලාංකීය ඔබටත් අපි ආරාධනය කරනවා. ඔබේ දුබලතා පරීක්ෂා කරගන්න, ඒවා හරි හැටි පරීක්ෂා කරගන්න නම් යන්න තියෙන එකම තැන තමයි විෂන් කෙයා ආයතනය. ඉතින් ඔවුන්ගේ නව පරීක්ෂණාගාරයෙන් ඔබට සියලුම පරීක්ෂණ කටයුතු සිදු කරගන්න පුළුවන්. තියෙන තැනත් කොතනද කියලා මම යන්න කලින් කියන්නම්. ඒ තමයි විෂන් කෙයා වෝල්ට් පෙදෙස කොළඹ කියන ලිපිනය හරහා ඔබට ගිහිල්ලා සොයා ගන්නට පුළුවන්. ඉතින් අද දවසේ ව්‍යාපාරික තොරතුරු වලට වාර්තා වුණ මේ පුවතත් එක්ක මම සමුගන්නවා. මම ගයන් සංදීප. ඔබ හැම දෙනාටම සුබම සුබ සන්ධ්‍යාවක් වේවා. Business World on FM Derana.